අයිබෝන් තෙරුවන් සරණයි සියලු දෙනාටම. අද දවසේදීත් සුපුරුදු ලෙසින් අපගේ ආරම්භය ආරෝග්‍ය සෞඛ්‍ය වැඩසටහන. ඔබ දන්නවා ඔබේ කායික මානසික නිරෝගීකම උදෙසා තමයි ගුවන්විදුලි කල්න මිත්‍රා විදිහට අපි ආරෝග්‍ය සෞඛ්‍ය වැඩසටහන් තියලා කරන්නේ. ඔබේ ජීවිතයේ සුවපත්භාවය ඇති කර දෙන්න. හැමදාම අපි අර මතක් කරන කාරණාව ඔබට. ඔබේ ජීවිතයේ ඔබ ලෙඩක් දුකක් හැදෙන්නේ නැතුව බොහොම පරිස්සමෙන් මේ කාලේ කටයුතු කරගෙන ඉන්න පුළුවන් නම් බොහොම වාසනාවන්තයි. අපි කැමතියි ඔබ එහෙම ඉන්නවනම්. හැබැයි අපි දන්නවා සියලු දෙනාම අපි ලෙඩ වෙනවා. මොන වෙලාවෙද ලෙඩ වෙන්නේ කියන එක අපි කාටවත් කියන්න බෑ. සැලසුම් කරලා කියන්න බෑ. හිතලා කියන්න පුළුවන් කමක් නැහැ. ඕනෑම මොහොතක අපි ලෙඩ වෙන්න පුළුවන්, අනතුරක් වෙන්න පුළුවන්. ඒ අවදානම අපි හැම දිනාටම තියෙනවා. හැබැයි ඔබට හැදෙන යම්කිසි රෝගයක් තියෙන්න පුළුවන්. ඔබ නොදැනුවත්කම නිසා සුව කර නොගන්න. එහෙම කෙනෙකුට ඕන නිවැරදි අත්වැලක්, නිවැරදි මඟ පෙන්වීමක් එම රෝගය සුව කරගන්න. ආරෝග්‍ය සෞඛ්‍ය වැඩසටහන අපි වෙන් කරන්නේ ඒ වෙනුවෙන් ඔබට නිවැරදි අවබෝධයක් ලබා දෙන්න, නිවැරදි මඟ පෙන්වීමක් ලබා දෙන්න. ඔබ යම්කිසි රෝගයකින් පෙළෙනවා නම් ඒ වෙනුවෙන් ඔබ කරන්න ඕන මොකද්ද? මොන කාරණේ හින්දාද ඔබ ලෙඩ වෙලා තියෙන කාරණේ පිළිබඳව. වෙනද වගේම අපි ආරාධනා කළා අපිත් එක්ක එකතු වෙන්න කියලා. මාල්බේ සුසිලාරාම් පාර පෙදගෙදර පාරම්පරික ආයුර්වේද වෛද්‍ය මහාචාර්ය රවීන්ද්‍ර අල්ලිස් වෛද්‍යතුමන්ට. තිරුවන් සරණයි වෛද්‍යතුමනි. තිරුවන් සරණයි. නමෝ බුද්ධාය. අද දවසේදී අපි කතා කරන්න හිතුවා මේ බොහෝ දෙනෙකුට තියෙන ගැටලුවක්. හැබැයි මේක මම හිතන්නේ වෛද්‍යතුමන්ගේ උපදෙස් ලැබුණාට පස්සේ මේක निराකරණය කරගන්න පුළුවන් කමක් ලැබේ. අපිට මතකයි විදේශ රටවල් වල නම් ගොඩක් වෙලාවට මේ தත්ත්වයේ හින්දා මොනවාද කියන්නේ අපි විවාහ දික්කසාද වෙන්න පවා පත් වෙන අවස්ථා තියෙනවා කියන එක. ඒ තරම් සමහරවිට මේක පීඩාවක් විදිහට දැනෙන්න පුළුවන්. මොකද්ද අපි කියන්නේ? නිින්දෙන් ගෙරවීම. නේද? රාත්‍රියේ ඇඳට ගියාට පස්සේ ලීරනවා වගේ සද්දයක් එනවා. සමහර විට ගෙදර ඉන්න හැමදෙනාම ඔන්න ඒ ගෙරවීම කරනවා නම් ගැටලුවක් නෑ වෛද්‍යතුමනි. මොකද ඔක්කොටම පොදු කාරණාවක් ඉඳ. නමුත් එක්කෙනෙක් දෙන්නෙන් නම් මේක කරන්නේ අනිත් සියලු දෙනාගේම නිින්ද ගොඩක් වෙලාවට නැති වෙලා යනවා. සහ ඔබත් ලොකු පීඩාවකටපත් වෙනවා. මොකද රාත්‍රියේදී මේ ගෙරවීමත් එක්ක යම්කිසි වෙහෙසක් ඔබටත් තියෙන්න පුළුවන් කමක් තියෙනවා. ඒ නිසා මේ தත්ත්වය අපි පාලනය කරගත යුතුයි. මොකද දැන් ගෙදරෝක පුරුදු වෙලා හැමෝටම තිබුණාට ලොකු ගානක් නැති වුණාට අපි හිතමුකෝ එළියට ගිහිල්ලා මොකක් හරි වැඩක් කරද්දී ඔබ රාත්‍රියක් ගත කරන දවසක වගේ මේ පුරුද්ද දිගටම තිබුණොත් හෝ මේ අසනීපයේ දිගටම තිබුණොත් එහෙම ඔබ තරමක අපහසුතාවයකටපත් වෙන්න පුළුවන්. එහෙනම් වෛද්‍යතුමනි දැන් මේක හේතුවක් තියෙන්න ඕන මේ தත්ත්වය ඇති වෙන්න. ඒ නිසා අපි හේතුව හඳුනාගමු. මොකක් හින්දාද මෙහෙම තත්ත්වයක් ඇති වෙන්නේ? මේක පාලනය කරගන්න අපි මොනවද කරන්න ඕනි කාරණේ පිළිබඳව වෛද්‍යතුමනි අද දවසේදී අපි කතා කරමු. අදත් හොඳ මාතෘකාවක් තමයි මේ අමිල මහත්තයා තෝරගෙන තියෙන්නේ. මොකද බොහෝ දෙනෙකුට තියෙන ගැටලුවක් තමයි මේ කාලෙදී නිින්දෙන් ගොරවන එකට මොකද අපි කරන්නේ? දැන් අමිල මහත්තයා ලංකාව ගැන නොකිය පිටරට ගැන විතරයි කිව්වේ. ලංකාවෙත් බොහෝ වෙලාවට දික්කසාද වීම ඇති වෙනවා මේ ගැටලුව නිසා. මොකද නිදා ගන්න විදියක් නැහැ. මේ හයියෙන් ගොරවනවා කියලා. මේකට හේතු කාරණා ගණනාවක් තියෙනවා. අපි ඒ පිළිබඳව හොඳින් දැනගත යුතුයි. විශේෂයෙන්ම අපි දැනගත යුතු කාරණාව තමයි ඇයි මේ තත්ත්වය ඇති වෙන්නේ. මේක ඇති වෙන්න හේතු කාරණාව තමයි පළමුවෙන්ම අපි ටිකක් තරබාරු වැඩි නම්, ඒ කියන්නේ අපි ටිකක් මහත නම්, අපි ව්‍යායාමයට ටිකක් අකමැති කෙනෙක් නම්, වැඩිපුර ආහාර අරගෙන වැඩිපුරට වෙලාවක් අපි ඉඳගෙන ඉන්න, එහෙම නැත්නම් නිදා ගන්න, වැඩි වෙහසක් නැතුව ජීවිතේ ගෙවන අය නම් බොහෝ වෙලාවට මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. මේකෙදි අනිත් කාරණාව තමයි දැන් නිින්දෙදි ගෙරවීම අපි ගණන් ගන්නකොට, මේ ගැන හිතනකොට අපිට තව ලොකු දේවල් මේ පිටුපස්සේ තියෙනවා. අපි ඒවා ගැනත් හොඳින් කල්පනා කරන්න ඕනේ. විශේෂයෙන්ම මේකෙදි අපි බලාපොරොත්තු වෙන දේවල් තමයි ගෙරවීම කොහොමද අපි නවත්තගන්නේ. හැබැයි ගෙරවීම නවත්ත ගන්න ක්‍රම කීපයක් තියෙනවා. අපි ඉස්සෙල්ලා දැනගන්න ඕනේ ඇයි හැදෙන්නේ කියලා. සෙම වැඩි නම්, දැන් මම ඉස්සෙල්ලා කිව්වා තරබාරුකම වැඩි නම්, ඊළඟ කාරණාව තමයි සෙම වැඩි නම් මේ තත්ත්වය ඇති වෙනවා. ශ්‍රේෂ්ඨම ආවිල්ලා අපේ නහස් පූටවල සිර වෙන්න ගන්නවා. මොකද හයියෙන් හුස්ම අරගෙන හයියෙන් හුස්ම පිට කරනවා. නේ අපි දන්නවා සාස්ත්‍රූස් කාලා පිට කරනවා. දැන් සමහර කෙනෙක්ගේ මේ කාරණා දෙකට අමතරව ඇති වෙන්න පුළුවන් බෙල්ල සමහර විට වැරදි විදිහට අපි නිින්දෙදි බෙල්ල ටිකක් අපිට පහසුකමක් නැති විදිහට බෙල්ල පොඩක් තද වෙන්න පුළුවන්, බෙල්ල පොඩක් නැවිලා තියෙන්න පුළුවන්, විවිධ විදිහේ දේවල් ඇති වෙන්න පුළුවන්. මේ කාරණාවත් මේ ගෙරවීමට බලපානවා. මීට අමතරව තව රෝග ගණනාවක මූලික ලක්ෂණ විදිහට මේ තත්ත්වය පෙන්වනවා. දැන් මේ ගෙරවීම අපි දන්නවා දැන් ඇයි මේ කාරණා කියන එක. දැන් මේක අපි අවම කරගන්න ගත යුතු ක්‍රියාමාර්ග තමයි
එකක් තමයි තරබාරුකම අඩු කරගන්න අපි කටයුතු කරන්න ඕනේ. තරබාරුකම අඩු කරගන්න කටයුතු කරනකොට ඒකේ වැදගත්කමම ලැබෙන්නේ මුං ඇටවලට. මුං ඇට නිතර ආහාරයට ගන්නවා නම් අපිට සාමාන්‍ය සුමානට දවසක්වත් ගන්නවා නම් ඉක්මනින්ම මහත අඩු කරගන්න පුළුවන්, බර අඩු කරගන්න පුළුවන්. ඇඟ අවශ්‍ය ප්‍රමාණයට අපිට සකසා ගන්න, හදා ගන්න පුළුවන්, තබා ගන්න පුළුවන්. ඒකම දැන් මීට අමතරව තව අපිට බොහෝ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ආහාර, ඖෂධ. බත් තමයි නරකම. බත් අපි ආහාරයට ගන්න අපි මහත් වෙන්න ගන්නවා. ඉතින් බත් පුළුවන් තරම් අඩුවෙන් ගන්නට ඕනේ. බත් පුළුවන් තරම් අඩුවෙන්, එළවලු ටිකක් වැඩි. හැබැයි එළවලු මේක අසල බොහොම ගණන්. ඉතින් නමුත් අපි ගන්න දේවල් මොනවා වුණත් වටපිටේ ගමේ ගොඩේ තියෙන දේයක් වුණත් ඒවා වැඩිපුර ගන්න. බත් පුළුවන් තරම් අඩුවෙන් ගන්න. බත් හැන්දි භාගයක් විතර ගත්තා නම් ඒ ප්‍රමාණවත් දවසට දෙවරක් විතරක් බත් ගන්න පුරුදු වෙන්න. මේක ඔබේ සෞඛ්‍ය ගැටලුවක්. මේක ඉතා බරපතල ප්‍රශ්නයක් වෙන නිසා අනිවාර්යයෙන්ම තරබාරු බව වැඩි නම් අනිවාර්යෙන් මේ කාරණා කරන්නට ඕනේ. ව්‍යායාමය අත්‍යවශ්‍යයි. ව්‍යායාමය තුළින් අපේ හෘද ස්පන්දනය හොඳ තත්ත්වයේ තියාගන්න පුළුවන්. ආශ්වාස ප්‍රාශ්වාසයේදී අපේ හදවතේ ක්‍රියාකාරීත්වය හොඳට තියාගන්න පුළුවන්. අපේ පෙනහළ හොඳට මේ යාකෘත හොඳට වැඩි කිරීමේ හැකියාව ඇති වෙන්න පුළුවන්. ඉතින් ගැටලු තත්ත්වයක් නැතුව අපිට ජීවත් වෙන්න පුළුවන් කමක් ඇති වෙනවා. දැන් මම ඉස්සෙල්ලා කිව්වා ව්‍යායාමය අත්‍යවශ්‍යයි කියලා. මොකද තරබාරු බව අඩු කරගන්න. මොකද අපි නොදැනුවත් අපි එක තැන නිකන් ඉන්න වෙලාවට ආහාර වැඩිපුර ගත්තොත් ශරීරයේ නිපදවෙන කැලරි ප්‍රමාණය වැඩි. මේ කැලරි දහනය වීම අත්‍යවශ්‍යයි. දහනය කරන්න අපිට නිකන් බෑ. එහෙනම් දහනය වෙන්න නම් හොඳට බෙහෙසන්න ඕනේ. බෙහෙසෙන ලෙහෙසිම ක්‍රමය තමයි අපි ඇවිදින එක. මේක යකඩ කැලේ උස්සලා වෙන අසනීප හදා ගන්න නැතුව හොඳට ඇවිදින්න. ඇවිදින එක ඉතාමත්ම හොඳයි. දවසට විනාඩි 30ක් විනාඩි 45ක් ගොඩාක් සෑහෙනවා. එතකොට අවශ්‍ය කැලරි ශරීරයට අරගෙන අනවශ්‍ය කැලරි දහනය වෙලා යනවා. එතකොට තරබාරු බව ඇති වෙන්නේ නැහැ. අනිත් කාරණාව මම කිව්වා සෙම තත්ත්වය ඇති වෙනවා. සෙම වැඩි වුණනම් මේ තත්ත්වය ඇති වෙනවා කියලා අපි සෙම අඩු කරගන්න පුළුවන් තරම් කටයුතු කරන්න ඕනේ. දැන් ලෙහෙසියෙන්ම අපි කැමතිස්සෙම කියන දෙයක් තමයි කුඩා දරුවෙකුට නිතර සෙම හැදෙනවා නම් ඒ දරුවට අපිට බෙහෙත් පොවන්න හරිය අමාරුයි. අපි දන්නවනේ එහෙම එකක්. දැන් පුංචිම දරුවෙකුට නම් කරන්න ඕනේ මොකද්ද? අම්මා තමයි මේ බෙහෙත් බොන්න ඕනේ. මොනවද අම්මා බොන්න ඕන බෙහෙත්? පහසුවෙන් සෙම තත්ත්වයේ සමතුලිත භාවයේ තබා ගන්න, වැඩි වෙන්නේ නැති වෙන තියාගන්න පහසුම ක්‍රමය තමයි මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන් තිප්පිලි, සිරිතේක්කු, වෙනිවැල් ගැට. මේ වර්ග තුන ටික ටික අරගෙන නිතර තම්බලා බොන්න. එතකොට ඔබ දරුවාට කිරි දෙනවා නම්, මවක් නම් දරුවාට කිරි දෙනවා නම් ඒ කුඩා දරුවාගේ සෙම ගැතිය අඩු වෙලා යනවා. නිතරම සෙම හැදෙන එක නවතිනවා. අනිත් එක තමයි ඒ කාලෙදී අම්මා පුළුවන් තරම් අනවශ්‍ය සීතල ආහාර වර්ග අපි දන්නවා දැන් වහින කාලේ ටිකක් මේ තියෙන බහුල වශයෙන්. ඉතින් රෝග තත්ත්වයන් වැඩි වෙනවා. ඉතින් ඒක නිසා ඒකට සුසු විදි ආහාර පාන ගන්නට ඕනේ. අනිත් කාරණාව තමයි බෙල්ල පොඩ්ඩක් එහාට මෙහාට තද වුණොත් මොකද කරන්න කියන කාරණාව. ඒකෙදී අපි මතක තියාගන්න ඕනේ එහෙම වුණොත් අපි හුඟක් දෙනෙක් දන්නවා ඒ වෙලාවට බෙල්ල පොඩ්ඩක් උස්සලා තියෙනවා. එක්ක පැත්ත හරවන ඔළුව. එතකොට ගොරෝන එක නවතිනවා. එහෙමනම් අපිට කරන්න පුළුවන් සාලුවක් දික් අතට නවලා. දැන් අපි මෙහෙම පළල් අතට නෙමෙයි දික් අතට මේක හොඳට රවුමට නවලා කොට්ටෙට තියාගන්න. බෙල්ලට තියාගන්න. කොට්ටෙට ඔළුව, බෙල්ලට සාලුව. එතකොට අපේ බෙල්ල පාත් වෙන්නේ නැහැ, නැවෙන්නේ නැහැ. එතකොට ගොරෝන එක නවතිනවා. මෙන්න මේ කාරණා ටික කරන්න. එතකොට අපිට ගෙරවීම අවම කරගන්න හැකියාව ඇති වෙනවා. හොඳ පුරුදු ඇති කරගන්න, සෙම නැති කරගන්න, මහත අඩු කරගන්න, ව්‍යායාමයේ දෙන්න, හොඳට කෑම බීම අරගන්න, හොඳට උණු වතුර ටිකක් බොන්න. එතකොට අපිට සුවපත් වෙලා ඉන්න පුළුවන්. මම හිතන්නේ මේ උපදෙස් පිළිපැද්දොත් ඔන්න රැයට ගොරවන්න නැතුව නිදා ගන්න පුළුවන්. ඔබට හොඳ නිින්දක් ලබා ගන්න පුළුවන්. පවුලේ අයට හොඳ නිින්දක් ලබා ගන්න පුළුවන්. ඒ නිසා මම හිතන්නේ මේ වෛද්‍ය උපදෙස් ඔබ පිළිපදිනවා නම් ඔබේ ජීවිතේට ඒ පහසු උදා කරගන්න පුළුවන් බව මතක් කරගන්න ඕන. ආරෝග්‍ය නිරෝගී යහපත් ජීවිතයක් උදෙසා